බෝලින් ටිප්ස් ගැන තමයි අපි කතා කරන්න සූදානම් වෙන්නේ. එතකොට බෝලින් ටිප්ස් වලින් අපි අද ඔයාලට කියලා දෙන්නේ රන් අප් ගැන. ඔව් රන් අප් කියන්නේ එරන්ති පන්දු යවන්නෙක් ලබා ගන්න අදුර. එයා පන්දු යවන්න එන්න කලින් පන්දු යවන ස්ථානයට එන්න කලින් එයා ලබා ගන්න අදුර තංග පන්දු යවන්නෙක් වේග පන්දු යවන්නෙක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් දුර ලබා ගන්නේ වේග පන්දු යවන්නෙක්. දැන් ඔයා එහෙම කියද්දි විරාජ් මට මතක් වෙනවා මේ පාකිස්තාන ක්‍රීඩකයෙක් ෂොයිබ් අක්තාර් තමයි මේ වෙනකොට ලොන්ගස්ට් රන් අප් එක අරගෙන තියෙනවා කියලා සඳහන් වෙන්නේ. ඔව් ලෝකේ වැඩිම ලෝක කුසලාන සංඛ්‍යාවක් දිනාගෙන තිබෙන ක්‍රිකට් ටීම් එක තමයි ඕස්ට්‍රේලියානු ටීම් එක. ඕස්ට්‍රේලියානු ටීම් එකේ ෂෝන් ටේට් තමයි දිගු දුරක් ලබා ගන්නේ. වර්තමානයේදී ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ ඒ වගේම වැඩිම වේගයෙන් යවන පන්දු යවන්න මිචෙල් ස්ට්‍රක්. එයා තමයි දිගු දුරක් මේ වෙන විට ලබා ගන්න කෙනා. ඒ වගේම ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ හිටියා බෙට්ලි, ඒ වගේම වසීම් අක්‍රම් පාකිස්තාන කණ්ඩායමේ අපිට මතක් වෙනවා මේ දිගු දුර ලබා ගැනීමේදී වේග පන්දු යවන ක්‍රීඩකයන් හැටියට. ඒ අය තමයි අපිට මතක් වෙන්නේ ලොන්ගස්ට් රන් අප් පාවිච්චි කරලා තියෙන ක්‍රීඩකයින් විදිහට. එහෙනම් අපි දැන් සූදානම් අපේ සෙකන්ඩ් සෙග්මන්ට් එකට යන්න මේ බෝලින් ටිප්ස්. අද දිනේදී අපි කතා කරන්න යන්නේ වේග පන්දු යවන්නෙක් එව නැත්නම් ෆාස්ට් බෝලර් කෙනෙක්ගේ විස්තර පිළිබඳව. අපි ඔබට මුලින් එව නැත්නම් පළවෙනි වැඩසටහන වල කියලා දුන්නා සාමාන්‍යයෙන් වේග පන්දු යවන්නෙක්ගේ පන්දු යවන විලාසයන්. විශේෂයෙන්ම ඉන් ස්විංග් සහ අවුට් ස්විංග් පිළිබඳව අපි කතා කරා. එයා සමාන වැදගත් දෙයක් තමයි අද දිනේදී අපි කතා කරන්නේ. වේග පන්දු යවන්නෙක් වුණාම ඔහුගේ රන් අප් එක කොයිතරම් පන්දු යැවීමට වැදගත්ද කියන දේ අද දිනේදී අපි ඔබට කතා කරලා කියලා දෙන්න සූදානම්. සාමාන්‍යයෙන් වේග පන්දු යවන්නෙක් Tamanගේ සීමාව ඉඳන් විකට්ටු එහෙම නැත්නම් මේ රන් අප් එකේ මෙන්න මේ පන්දු යවන සීමාවට වෙනකන් දුවන් එන එක අපි හඳුන්වනවා රන් අප් එක කියලා. මෙහිදී සාමාන්‍ය විදිය තමයි ඔබ දැකලා ඇති මල්ල ක්‍රීඩකයෙක් මීටර 100 දුවන ආකාරය. ඔව් හැම වෙලාවම මේ අත් සහ කකුල් ඊටාත්ම සමාන්තරව මේ ඇඟ ළඟින් තියා ගැනීම තමයි කරන්නේ මීටර 100 දුවද්දී. ඉතින් ඒ වගේම තමයි වේග පන්දු යවන්නේ තමන්ගේ රන් අප් එකේදී දුවන් එන අවස්ථාවේදී ඒ ක්‍රියාපිළිවෙත අනුගමනය කිරීම හරිම වැදගත්. මොකද තමන්ගේ ඇඟ ළඟින් අත් දෙක තියාගෙන පන්දු යවද්දී එමත් නැත්නම් දුවගෙන එනකොට තමන්ගේ අපි අර කතා කරන බැලන්ස් එක රිද්ම් එක තියාගෙන පන්දු යවන්නන්ට පන්දු යවීම හරිම පහසුයි. එහෙම නැති වුණොත් මේ අත් සමහර වෙලාවට ඔබ දැකලා තියෙනවා වේග පන්දු යවන්නන්ගේ අත් මෙන්න මේ ආකාරයට දිවෙද්දි තියෙනවා. නමුත් එහිදී ඔහුට 100%ක් පන්දු යැවීමට අවශ්‍ය සහාය ලැබෙන්නේ නැහැ Tamanගේ ශරීරයෙන්. ඉතින් ඒ නිසා වේග පන්දු යවන්නෙක්ගේ රන් අප් එකේදී වැදගත්ම කාරණය තමයි තමා මේ සීමා ඉරට දුවේ නැතු Tamanගේ කකුල් දෙක, ඒ වගේම අත් දෙක මේ ශරීරයට ළඟින් තියාගෙන, ඒ වගේම හිස කෙලින් පන්දු යවන අවස්ථාවේදී තමාගේ හිස හැම වෙලාවම කෙලින් තියා ගැනීම හරිම වැදගත්. ඉතින් අද අපි ඔබට කියලා දෙන්න යන්නේ මේ වේග පන්දු යවන්නෙක්ගේ රන් අප් එකේ තියෙන විශේෂත්වය සහ පන්දු යවන්නෙක් හැටියට ඔබට එයින් ලබා ගන්න පුළුවන් සහාය. වේග පන්දු යවන්නෙක් හැටියට ඔබ දකින්නට ඇති මේ පන්දු යවන්න ඉතාමත්ම වේගයෙන් කඩුල්ල වෙත දිවාව. වේග පන්දු යවන්නෙක් වුණාම අපි කතා කරා රන් අප් එක ගැන. ඔහුගේ රන් අප් එකේ තියෙන වැදගත්කම තමයි තමන්ගේ සීමාවෙන් තද පන්දු යවන සීමාවට ඉක්මනින් දිවෙන එක. ඒ වගේම හරි කෙලින් අපි සාමාන්‍ය අපි කිව්වා මීටර 100 දුවන මල්ල ක්‍රීඩකයෙක්ගේ වගේ එහෙට මෙහෙට දිවෙන්න බෑ. මේ අත් හෙලවෙන්න බෑ දෙපැත්තට. ඉතින් ඒ ආකාරය ඔබ දකින්න ඇති ඔහුගේ වම් අත එක් ස්ථානයක තියාගෙන මේ දකුණු අත විතරයි මදක් චලනය වන්නේ. නමුත් පන්දු යවන ස්ථානයේදී හිස හරියාකාරව කෙලින් තියාගෙන මේ වම් අත ඉදිරියට ඔසවන අවස්ථාවේ තමයි පන්දු යවන්නේ. ඉතින් වේග පන්දු යවන්නෙක් වුණාම මේ රන් අප් එක හරිම වැදගත්. ඒ වගේම වේගය අපි කියනවා වේගයෙන් දිව එන්නට අවශ්‍යයි තමා පන්දු යවන සීමාවට. ඒ වගේම අත් දෙක පුළුවන් තරම් ශරීරය ළඟින් තියා ගැනීම ඔබ මේ රන් අප් එකේදී දැකපු විශේෂ කරුණ.